मेडोली यहाँ गुने ये विश्वासनीय वेनस मेडोली ලාදුරු රෝගයේ මෙවන විට දරුවන් අතර ව්‍යාප්ත වීමේ අවදානමක් ඇති බව ලාදුරු මර්ධන ව්‍යාපාරයේ චර්ම රෝග විශේෂඥ වෛද්‍ය ඉන්දිරා කහවිට පවසනවා. සාමාන්‍යයෙන් වාර්ෂිකව ලංකාවෙන් ලාදුරු රෝගීන් 1500 අතර සංඛ්‍යාවක් වාර්තා වෙනවා. ඒ අතරින් 10% 11% අතර සංඛ්‍යාවක් වයස අවුරුදු 15ට අඩු ළමුන් වන බවයි ඇය පවසන්නේ. එසේම වැඩිම ලාදුරු රෝගීන් වාර්තා වී ඇත්තේ කොළඹ ගම්පහ කලුතර මඩකලපුව සහ කුරුණෑගල යන දිස්ත්‍රික්කවලිනුයි. ඒ අතරින් කොළඹ දිස්ත්‍රික්කයේ ප්‍රධාන වන බවයි එහි විශේෂඥ වෛද්‍ය ඉන්දිරා කහවිට පවසන්නේ. පෙරට රෝගීන් ගත්තොත් ඕන්ගෙන් 10% 11% පමණ වයස 15ට අඩු දරුවන්. මේ වයසේ දරුවන් අතර රෝගේ පැතිරීමෙන් අදහස් කරන්නේ රට තුල තවමත් රෝගේ සම්ප්‍රේෂණය වෙමින් පවතින බවයි. කොළඹ ගම්පහ කලුතර මඩකලපුව කුරුණෑගල මේ දිස්ත්‍රික්ක පහ තමයි මේ වැඩිම රෝගීන් වාර්තා වෙන ප්‍රදේශ. එතනිනුත් කොළඹ දිස්ත්‍රික්කයේ තමයි දැනට මුල් තැන තියෙන්නේ. රෝගීට ප්‍රත්‍යක්ෂ ප්‍රතිකාර තියෙනවා. මේ රෝග ලක්ෂණ තියෙනවා නම් ළඟම තියෙන රජේ රෝහලේ චර්ම රෝග සායනයට යොමු වෙලා ඔබට ප්‍රතිකාර ලබා ගන්න පුළුවන්.